මෙයා මොකද මේ? අද ෂේප් එකේ ඉන්න ඕනේ. එන්න පොට නම් හොඳ නෑ වගේ. ඇති තරම් ෂොපින් කරන්න පුළුවන්. කොහොම කරත් අවුරුද්දට ෂොපින් කරන්න ඕනේනේ. ඔන්න ඔහෙ අරන් දෙනවා. මේ පාර අලුත් අවුරුද්දට අපි ෂොපින් කරන්න ආවේ කොට්ටාව හයිවේ එක්සිට් එක ළඟම තියෙන අලුත්ම ෂොපින් ඩෙස්ටිනේෂන් එකට. මේ තමයි Rich Look Kottawa. Rich Look එකේ කිඩ්ස් සෙක්ෂන් එක තමයි මේ. හිතාගන්න බෑ නේද? කොට්ටාවේ මෙච්චර ලොකු කිඩ්ස් ක්ලෝතින් කලෙක්ෂන් එකක් තියෙන තැනක් තියෙනවා කියලා. ලස්සන ලස්සන සෙල්ලම් බඩු වගේම චූටි බබාලට ඕන කරන ඇඳුම් පැළඳුම් හැම දෙයක්ම එකම තැනකින් ගන්න පුළුවන්. අලුත් අවුරුද්දට පොඩ්ඩ බලාගෙන ඉන්නේ අලුත් ඇඳුම් හම්බෙනකන්නේ. ඉතින් එයාලා කැමති කලර්ස් වලින් ඩිසයින්ස් වලින් තෝරගන්න ලොකු කලෙක්ෂන් එකක් මෙතන තිබුණා. ඊළඟට අපි ගියේ ජෙන්ට්ස් සෙක්ෂන් එකට. හස්බන්ඩ්ට අලුත් අවුරුද්දට ෆ්‍රෙෂ් ලුක් එකක් දෙන්න අලුත් ෂර්ට්ස්, පෑන්ට්ස්, ටී-ෂර්ට්ස් වගේ ගොඩක් දේවල් අපි තෝරගත්තා. ඔය අතරේ මම මට අවශ්‍ය කරන මේකප්, කොස්මෙටික්ස්, ඇක්සසරීස් ටිකකුත් තෝරගත්තා. ඒ විතරක් නෙමෙයි. රිච් ලුක් එකේ හෝම් වෙයාර් සෙක්ෂන් එකට නම් මං හරිම කැමතියි. ලේටස්ට් හෝම් වෙයාර් ප්‍රොඩක්ට්ස් හරිම සාධාරණ මිලකට තිබුණු නිසා මේ අවුරුදු සීසන් එකට මෙමරීස් එකතු කරගන්න මම හෝම් වෙයාර් සෙක්ෂන් එකෙන් බඩු ගොඩක් ගත්තා. ලේඩීස් සෙක්ෂන් එකේ ඔෆිස් වෙයාර් වගේම සොෆ්ට් ෆැබ්‍රික්ස් වලින් මහපු කම්ෆර්ටබල් පීසස් තියෙනවා. ඒ වගේම ට්‍රෙන්ඩි හෑන්ඩ් බෑග් කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඔයා ඔෆිස් යන කෙනෙක් වුණත් ස්ටයිලිෂ් ඔෆිස් වෙයාර් වගේම ඇක්සසරීස්, ගෙදර ඇඳන් ඉන්න කම්ෆර්ටබල් අවුට්ෆිට්ස් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. අලුත් අවුරුද්දට ෆැමිලි ගැදරින්ග්ස් වලට, විසිට්ස් වලට, අවුටින්ග්ස් වලට නම් පර්ෆෙක්ට් මේ ඇඳුම්. ට්‍රෙන්ඩි ඩෙනිම්ස්, එත්නික් වෙයාර්, එහෙ බැලුවත් මෙහෙ බැලුවත් රිච් ලුක් එක නම් ඇඳුම් වලින් පිරිලා. මේ තියෙන්නේ අපේ ෆේවරිට් පික්ස්. විශේෂම දේ තමයි වාහන 200කට වැඩි ප්‍රමාණයක් පාක් කරන්න පුළුවන් පාකින් ස්පේස් එක. ඒ නිසා සීසන් එකේ කිසිම කරදරයක් නැතුව හිතේ හැටියට ගෙදර හැමෝටම ඇවිත් ෂොප් කරන්න පුළුවන්. ඔය අතරේ iPhone 17 Pro එකක් දිනා ගන්නත් චාන්ස් එකක් තියෙනවා. කාඩ් ඔෆර්ස් ගොඩකුත් තියෙන නිසා මේ අලුත් අවුරුද්දේ හිත පිරෙන්න ෂොප් කරන්න ඔයාටත් පුළුවන්. හැඩ වෙන නැකත රිච් ලුක්..